සාදු සාදු සාදු. අද මේ පාවල පෝද්දල ශ්‍රී සුදස්සනාරාමයේ තියෙන මුනිවර ධාතු වන්දනා ඉතාම අගනේ. මොකද එක දවස වුණාට පුදුම සෙනඟක් ඇවිල්ලා ඉන්නවා. මොකද ඒ පොලිම යන්න පරක්කු, මොකද ඇත්තට මේ ධාතුන් වහන්සේලා වැඳගන්න ඉතා කිසිම ස්ථානයක තිබුණේ නැති විදියට නැවතිලා හොඳට බලා ගන්න පුළුවන්. ඊළඟට ඒ ස්වාමින් වහන්සේලාගේ පින්තූ ඡායාරූප තියෙනවා. ඒවා එතන හඳුන්වලා දෙනවා. සීවලී මහ රහතන් වහන්සේගේ පින්තූරය විතරයි නැත්තේ. ඒක කියලා දෙනවා. ඇත්තටම ජීවමානව දැක්කා වගේ ඉතාම සතුටුයි. ඒ වගේම මේ එන සේනාවට අපේ ගමේ සහ දහම් පාසලේ ගමේ සියලුම සමිති ඉතා සමගියෙන් එක්ව ඔවුන්ට නොයෙකුත් බීම වර්ග ආහාර වලින් සන්තර්පණය කරනවා. ඒ නිසා මිනිස්සු ඉතා සතුටින් අපේ සුදර්ශනාරාමයේ අද ධාතු වන්දනාව මේ ඉතා ඉහළින් කෙරෙන බව මේ මම දන්වා සිටිනවා දහම් පාසලේ ආචාර්යවරියක් වශයෙන්. සියලුම පින් කරගන්න හේතුනේ අපේ ශ්‍රී සුදර්ශනාරාමේ නායක හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම ප්‍රධානාචාර්ය මොරග කල්‍යාණසිරි හිමිපාණන් වහන්සේ නිසා, ඒ වගේම මේ ජයලත් ආර්ට්ස් කියන ඒ ගමේම පුතා තමයි මෙච්චර කල් ලක්දිව සියල්ලන්ගේම කළා ගමේ කරන්න ඕනෙයි කියලා කරපු නිසා තමයි මේ වගේ පිනක් එක දවසට අපි සියල්ලම ලබා ගත්තේ. ඒක නිසා බොහොම ස්තුතියි, බොහොම පිං.